සුබ දවසක් කියලා ඔයාලට සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home අපේ YouTube channel එකට. ගොඩක් කටියට තියෙන ප්‍රශ්නයක් තමයි තිත්ත නැතුව කරවිල හදාගන්නේ කොහොමද කියලා. ඉතින් තිත්ත නැතුව කරවිල හදාගන්න විදිය දැනගන්න ඕන දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් අපි යමු වීඩියෝ එක පැත්තට. මම අරන් තියෙනවා කරවිල. ඉතින් මේක ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේ මේ විදිහට ඉනිලි කපාගත්ත රතු ලුණු ගෙඩි ටිකක්, සුදු ලුණු බික් දෙකක් මම පෙති විදිහට කපාගෙන තියෙනවා. ඒ වගේ මම මිරිස් කරලක්, තක්කාලි ගෙඩියක් අරන් තියෙනවා, පොඩි කුරුඳු පොතු කෑල්ලක්, රම්පේ කර පිංචා, ඒ වගේම මිටි කිරි. මෙතන මම අරන් තියෙන්නේ මිටි කිරි විතරයි. මිරිස් කුඩු 3-5, කහ කුඩු, උළුහාල් කුඩු, ලුණු, ඒ වගේම පොල් තෙල්. ඉතින් මේවා ඔයාගේ රස අනුව මේ දේවල් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සැර වැඩිපුර කන්න කැමති කෙනෙක් නම් තව ටිකක් වැඩිපුර මිරිස් කුඩු එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මිරිස් දාගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට මේ තියෙන අපිට අද ඕන වෙන දේවල්. ඉතින් බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් අපි මුලින්ම අපේ මේ කරවිලි ටික කපා ගන්න ඕන. ඉතින් ඔයාලා කරවිල තැලෙන්නේ නැති වෙන්න මේ ටික කපා ගන්න ඕන. ඒකත් කරවිල තැලුනොත් තමයි මේ වගේ තිත්ත රස එන්න පුළුවන්. මේ විදිහට තීරු විදිහට කපා ගන්න. ඔන්න ඉතින් අපේ කරවිල ටික අපි දැන් කපාගෙන ඉවරයි. දැන් ඉතින් තියෙන්නේ අපේ කරවිල ව්‍යංජනය හදන්න. ඉතින් මම අද අපේ කරවිල එක හදාගන්න භාජනයේ ලිපේ තියලා තියෙන්නේ. දැන් මම ඒකට මේ විදිහට තෙල් එකතු කරනවා. ඉතින් තෙල් ටික රත් වෙනකොට මම ඒකට රතු ලුණු, සුදු ලුණු, ඒ වගේම රම්පේ කරපිංචා ටිකක් මේ විදිහට දාගන්නවා. ඉතින් මේ ටික මේ විදිහට ටිකක් බැදෙනාට පස්සේ මම ඒකට මේ විදිහට මම මේ ටික පොඩ්ඩක් පැත්තකට කර ගන්නවා. දැන් මම මේකට 3-5යි මිරිස් කුඩු ටිකක් මේ විදිහට එකතු කර ගන්නවා. මේ විදිහට මේක ටික රන්වන් පාට වෙන්න බැදෙනාට පස්සේ ඒක ගොඩක් කළු වෙනකන් ඉන්න එපා. මම දැන් මේකට අපේ කරවිල ටික එකතු කර ගන්නවා. අපි දැන් මේක ටිකක් මේ විදිහට ටික වෙලාවක් තඹ ගන්න ඕන. ඉතින් දැන් මේක මේ විදිහට ටිකක් තෙලෙන් තැම්බුණාට පස්සේ අපි දැන් මේකට අපේ මිටි කිරි ටික දාගන්නවා. මම මේකට එකතු කරන්නේ මිටි කිරි විතරයි. ගේ කිරි එකතු කරන්නේ නැහැ. මේ විදිහට ටිකක් අපි වැඩිපුර දාගන්න ඕන. ඉතින් කිරි ටික දැම්මට පස්සේ රස අනුව ලුණු, කහ කුඩු, උළුහාල්, ඒ වගේම අම්මිරිස්,
කුරුණු කෑල්ල මේ විදිහට දාගන්නවා. මේ විදිහට දාලා අපි දැන් මේක ටිකක් උතුරන්න දෙන්න ඕන. මේක ටිකක් උතුරනකම් මේ විදිහට සැරින් සැරේ හැඳික ගා ඉන්න. නැත්නම් අපේ මේ කිරි ටික කැටි ගහන්න ගන්නවා. ඉතින් අපේ කිරි ටික උතුරනකොට අපි දැන් මේක අඩු ගින්දරේ හිමීට හිඳව ගන්න ඕන. මේ විදිහට අපේ කඩේට වැන්දනේ හිඳී ගිනනකොට තමයි අපි මේකට තක්කාලි එකතු කරන්නේ. තක්කාලි එකතු කරගත්තට පස්සේ අපි මේක ටිකක් අර හොඳටම හිඳිලා වගේ කෑලි වල අපේ මේ පොඩි දැවටෙන ගාන විතරක් අපි මේක තියාගන්නවා. ඉතින් මම දැන් මේකට සීනි ස්වල්පයක් එකතු කරනවා. මේක ඔයාලා කැමති නම් විතරක් එකතු කරන්න පුළුවන්. ඒකට සීනි ටිකක් දැම්මොත් අපේ මේ කරේල වෑංජනේ තවත් රසයි. ඉතින් මම දැන් මේක ලිපෙන් බා ගන්නවා. මොකද මේක තව ටිකක් ලිපේ තිබ්බොත් හොඳට ඕම හින්දෙනවා. අනික මේ භාජනයේ රසෙට කොහොමද මේ ටික හින්දෙනවා. ඔන්න දැන් ඉතින් ඔයාලට පුළුවන් තිත්ත නැතුව රසම රසට මම අද ඔයාලට කියලා දුන්න විදිහටම වියාගත්තු මේ විදිහේ රසම රස කරවිල කරියක් හදා ගන්න පුළුවන්. පොඩ්ඩක්වත් තිත්ත නැහැ. ඉතින් ඒ වගේම මේ අපේ කරවිල වෑංජනේ ගොඩක් රස වෙන්නේ හදලා පැය 6ක් විතර ගියාට පස්සේ. කියන්නේ අද හැදුවා නම් හෙට තමයි මේක ඇත්තටම ගොඩක්ම රස. ඉතින් මම කියපු විදිහටම තලා ගන්න කරවිල තලා ගන්නේ නැතුව පරිස්සමට කපලා මේ විදිහට හදා ගන්න පුළුවන්. හරිම රසයි. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ විදිහට හදලා රස බලන්න. ඔයාලා මේ වගේ කෑම හදන විදිහ දැනගන්න ඕන නම් දිගටම අපිත් එක්ක ඉන්න. මම ඔයාලට කියලා දෙනවා කොහොමද රසම රසට විවිධ જાතියේ කෑම වර්ග හදා ගන්න හැටි. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පහලින් දාගෙන යන්න අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේ රසම රස කෑම වීඩියෝ එකක් හමු. ඔයාලට සුබම සුබ දවසක්.